දැන් මචං මම ඉන්නේ මෙතන. අර ඇක්සිලරේටර් එක අල්ලගෙන ගැම්මට ඉන්නවා. දැන් මේක ඇතුලේ අඩෝ කවුරුවත් නෑ. ස්ටියරින් වීල් එක තනියම යන්නේ. ඔටෝ පයිලට් මෝඩ් බං. ඉතින් උඹ ඔහොම ගිහිල්ලා මචං කාට හරි ගහපන් බං. ඒ නෝ මම ෆස්ට් පර්සන් විව් එක දැම්මා වාහනේ යනවා. මට පෙන්නන්නේ පසුපස්සෙන් වාහනේ නේ. ඊට පස්සේ මේකේ මේකේ මේ පිටිපස්සෙන් කැරකෙනවා බං වාහනේ යන පැත්තට. ඒ උඹලට මේ මම ඩිස් එකේ ලයිව් එකක් දෙන්නද? අම්මෝ. ෆක් බං. ඩෝල් යකෝ ඒක නම්. ඔටු ඔටු. උඹ උඹ දාගනින්කෝ අනිත් වර්ෂන් එක බලන්න. ඔන්න ෆස්ට් පර්සන් එක නෙවෙයි නෝමල් එක. හරිද? මම අතන ඉන්නේ මචං. උඹ පොඩ්ඩක් දුරට පහයන්කෝ බලන්න, දුරට ගිහිල්ලා ෆස්ට් මේ ෆස්ට් පර්සන් එක දාපන් දුරටම ගේනකොට. එතකොට වාහනේ එන්නේ කොහොමද? ඔන්න බලපන්. සේෆ් සේෆ් සෝන් එකේ එළියට ගියොත් ඉවරයි. අම්මට මොනවද දන්නේ. අම්මට වාහනේ රිවර්ස් පාරක් ගහනවා. I don't know බං. ඒ උඹ බැස්සොත් එහෙම අරක එනවා ඇති නේද බං? නැත්තම් උඹ කාට හරි ගහන්න දෙනවා. බැස්සොත් මේ වෙනවා සීන් එක. හරිනේ කේ අමාරුව. හරි හරි හරි. නා කොහොමද බං ගන්න මෙතන මේ එන්න මුල්ලක තිබිලා ගත්තේ මූ හප්පු පාර. කෝ බං වාහනේ? අනිත් පැත්තේ අන්න ඒ පැත්තේ. ඒක මචං මේ ඉස්සෙල්ලා ආරෝග්‍ය පැත්තට දාන්න ඕන. දාලා ඕන් දැන් බලපන් ආතල් එක. මේක මචං මගේ එක රිමෝට් කන්ට්‍රෝල් ඈ. අත් දෙක බලන්න, අත් දෙක අත් දෙක. I don't know බං. ගිනි මාතල් එකේ ලොකු අයියේ හෙලෝ මේක රිපෙයාර් පාරක් දාලා දියන්. මේ උඹට ඔහොමනේ පේන්නේ නේ, උඹ බලහන්කෝ. අපිට පේන්නේ ඉතින් උඹ ඉන්නේ ඉතින්. උඹ වාහනේ යම යා මෙහෙම ඉන්නේ. වාහනේ යනකොට මේක වටේ කැරකෙන. ඔව් මට අත් දෙක පේනවා අතර. ඈ? ඊ මාව කැරගෙනවා මගේ මේ උඹ ඔතන වාහනේ හරවනකොට මේ මං මෙතන නිකන් කැරගෙනවා බං. කොහොමද බං ඒක බග් වුනේ? ඒ මූ හප්පලා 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 මොකක් හරි කරා බං. අර අත් දෙක තියෙන හැටි බලපන් මගේ. අඩෝ බක්කෝ රිමෝට් කන්ට්‍රෝල්. අඩෝ. ඕක දාන්න ඕන බං ඉස්කම්.